என்கின்ற விடயத்தை மீள மீள உங்களுடைய கவனத்திற்கு நாங்கள் கொண்டு வருகிறோம். සුරේන් ඔගෝකොල් බෙහෙවින් ස්තුතියි දමිළ භාෂාවෙන් මේ තොරතුරු ජනතාව වෙනුවෙන් රැගෙන ආවාට අපි දන්නවා මේ සුළි කුණාටු තත්වයක් වර්ධනය වුණාට පස්සේ මෙය නිරන්තරයෙන් වෙනස් වෙමින් තමයි මේ පද්ධතිය මේ දින කිහිපේ ඉදිරියට ගමන් කරන්නේ. මේ වන විට පවතින තත්වය පිළිබඳව තොරතුරු දැනගන්න අප දැන් සම්බන්ධ කරගන්නවා කාලගුණිත දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් අතුල කරුණානායක පැහැදිලි කිරීමක් කර තිබෙනවා. මේ ඒ පැහැදිලි කිරීම. වර්තමාන සුළි කුණාටු තත්ත්වය ඊයේ දිනේ සවස් යාමයේ වෙනකොට සුළි කුණාටුවක් වෙලා දිවයිනට ඇතුළු වීමක් වෙලා තියෙනවා. ඒතකොට දැනට මේක ස්ථානගත වෙලා තියෙන්නේ තිරුකුණාමලේ ඉඳන් පහළින් කිලෝමීටර් 50ක් විතර පහළ. ජාතික හදිසි අන්තරු අවවාදයේ මේ ජාතික හදිසි පණිවිඩයක් දේශගුණ විද්‍යා දෙපාර්තමේන්තුව විසින් ශ්‍රී ලංකාව සඳහා තද සුළු කොනට අවවාදයක් නිකුත් කර ඇති. ඩිට්වා නමින් හඳුන්වන සුළු කොනටෝ පියාටකයේ 150ට අධික වේගයකින් භූමි ස්පර්ශ කිරීමට අපේක්ෂා කරයි. මෙහිදී තීරු සහ පහළ ප්‍රදේශවල බරපතල ජල ගැලීම් හා සුළුහානි ඇති විය හැකි. පහත් පළාත්වල ජනතාව ක්ෂණිකව ආරක්ෂිත ස්ථානයකට යන්න උතුරු පළාත්, උතුරු මැද පළාත්, නැගෙනහිර පළාත්, වයඹ පළාත් මෙහිදී තීරෙන් ඉවත් වෙන්න මේ සරබයක් නොවේ. This is a national emergency message. The Department of Meteorology has issued a severe cyclone warning for Sri Lanka. Cyclone Ditwah is expected to make landfall, with winds exceeding 150 kilometers per hour. Dangerous storm surge and flooding are likely in coastal and low-lying areas. Residents in the following provinces should seek immediate shelter: Northern Province, North Central Province, Eastern Province, Northwestern Province. Move away from coastal areas. Avoid flooded roads. Follow official instructions. This is not a drill. Repeat, this is not a drill.